ඉතින් යාළුවනි, අපි මේ මීමැසි පාලනය සම්බන්ධවයි මේ දාන්නේ. හරි ආකාරව මේ මීමැසි පාලනය කියන්නේ හරි ආකාරව මේ ආකාරයට මේව හරි ආකාරව භාජනයක හරි ආකාර කොන්ක්‍රීට් දාගෙන හරි ආකාරව මේ රාජකාරිය මේ විදියට කරගත්තාම කූඹියෙක් හරි සතෙක් එහෙම යන්න අපහසුයි. ඒ නිසා තමා මේ ආකාරයෙන් සකස් කරලා තියෙන්නේ. ඒක හරි ආකාරව මගේ යාළුවන්ට දැනගන්න හරි ආකාරව මේක ෂෙයා කරන්න, ලයික් කරන්න, හරි ආකාරව මේකට හරි ආකාරව බලලා හරි ආකාරව මේ සත්තුන්ට පරිසරයට ආදරය කරමු.